Hello guys, online ඉතින් අද ගෙනාව රසම රස වීඩියෝ එක. අද හදන්නේ අමුද්‍රව්‍ය දෙකකින් කිරි රසට මිල්ක් මේඩ් නැතුව කිරි ටොපි හදන විදිය. ඉතින් අපි බලමු මොනවද ඕන වෙන්නේ කියලා. පොල් කිරි මිලිලීටර් 500යි, සීනි ග්‍රෑම් 300යි, වැනිලා තේ හැඳි 2යි, තව ඕන වෙනවා බදගත්ත හාල් පිටි මේස හැඳි 3ක් විතර. කොටාගත්ත කඩතමුංගු 3-4ක් විතර. ලුණු තේ හැඳි භාගයකට අපිට අවශ්‍ය වෙනවා. මුලින්ම භාජනයකට පොල් කිරි ටික දාගන්න. ඊට පස්සේ ඒකට ලුණු තේ හැඳි භාගයයි සීනි ටිකයි එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕනේ. පොල් කිරි සීනි හොඳට කලවම් වුණාට පස්සේ අපි මේක ලිපේ තියනවා. ලිපේ තියලා අඩුම ගින්දරේ තමයි මේක හදා ගන්න ඕනේ. ඒ වගේම තමයි විශේෂම කාරණය තමයි මේක හොඳට හැඳි ගන්න ඕනේ. ලිපේ තියෙන වෙලාවේ ඉඳන් බානකම මේක හොඳට හැඳි ගන්න ඕනේ. ඔන්න මේ වෙලාවේ අපි මේකට අපි කොටාගත්ත කඩදමුංගු ටික දාගන්නවා. ඒ වගේම වැනිලා ටිකත් මේ වෙලාවේ දාගෙන හොඳට කලවම් කර ගන්නවා. ඔයාලට දැන් පේනවා ඇති පොඩ්ඩක් පොල් කිරි එකේ පාට වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඔන්න මේ වෙලාවේ බැදගත්ත හාල් පිටි ටික එකතු කරගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. ඔන්න මේ වෙලාවේ තමයි නොනවත්වාම ඇඳි ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා මේක දැන් ටිකක් ඝන වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ අඩිය අල්ලන්න දෙන්නේ නැතුව ලිපේ ගින්දර අඩු කරගෙන මේ මිශ්‍රණය හරි පදමට එනකන් හදාගන්න ඕනේ. මේ පදමින් නෙමෙයි අපි බාන්නේ. මේ හැන්දෙන් පොඩ්ඩක් ඇතුළට කලවම් කරනකොට දෙපැත්තේ මිශ්‍රණය ඉක්මනටම ලං වෙනවා හැන්දට. ඒ කියන්නේ මේ පදම නෙමෙයි අපි බාන්න ඕන පදම. ඉතින් තව ටිකක් හොඳට කලවම් කරගෙන මම මේක තියාගන්නවා. දැන් බලන්න යාළුවනේ මම මේ හැන්දට අරගෙන පහළට වක් කරනකොට කැඩි කැඩි මිශ්‍රණය වැටෙන්නේ. අන්න ඒ වෙලාවේ ලිපින් බා ගන්න ඕන. ඊට පස්සේ තෙල් තරපු පැටියකට මේ මිශ්‍රණය දාගෙන ඉක්මනටම මේක උණුවෙන්ම තියෙති හොඳට තුනී කරගන්න ඕනේ. ඕගොල්ලෝ තුනී කරන උපකරණයේ තෙල් ටිකක් හරි මාගරින් ටිකක් හරි ගා ගන්න. එතකොට මේ මිශ්‍රණය ඒකේ ඇලෙන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් ඕගොල්ලන්ට කැමති ප්‍රමාණයක හැඩයකින් කැමති හැඩයකින් ඕගොල්ලන්ට කෑලි කපා ගන්න තමයි තියෙන්නේ. මේකේ මිල්ක් මේඩ් නැහැ කියලා කිරි රස වෙනසක් වෙන්නේ නැහැ. මිල්ක් මේඩ් වලින් හැදුවා වගේම රසට ගොඩාක් රසට පොල් කිරි වලින් හැදුවාමත් තියෙනවා. ඉතින් ඕගොල්ලොත් හදලා බලන්න අපිට කමෙන්ට් එකක් දාන්න කොහොමද රස කියලා. අපේ වීඩියෝ වලට ඔයගොල්ලෝ කැමති නම් අපි subscribe කරලා අපේ වීඩියෝස් වලට like කරලා comment කරලා යාළුවොත් එක්කත් share කරගන්න. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. Bye.